Welcome to EPL channel. Sales hypes, good and bad. Sales hypes කියන්නේ අපි දකිනවා hypes යනවා අපේ sales වල. ඉතින් මේක කාලෙන් කාලට වෙන දේවල් season එකකට වෙන දේවල් ඊට අමතරව එක එක අපි කියනවා ලෝකයේ සිදුවෙන සිදුවීම් අනුව වෙන hypes අපි ඔය forex වල කරනවා නම් binary කරනවා නම් ඔය hypes තියෙනවා news එක ආවත් ඒවනේ. ඉතින් ඒවා මේකට අදාළ වෙනවා. හැබැයි මේවා temporary hypes. ඒකයි වැදගත් වෙන්නේ මේක තියෙන එක. It's good to have a hype එකක් අනිවාර්යෙන් එන එක හොඳයි. වාගේ sales drop වෙවි යනවා නම් මේ වගේ situation එකක ඔක sale එක hype කරගන්න පුළුවන්. හැබැයි මේ වලින් අපි carried away. කියන්නේ මේක කරගෙන යනකොට අපි හිතනවා right මේකම තමයි කරන්න ඕනේ කියලා. නෑ ඒක වැරදි. අපි මෙතනින් එහාට යන්න ඕන. ඒ hype එකෙන් ප්‍රයෝජනයක් ගන්න ඕනේ. ඒ hype එකේ ප්‍රයෝජනයක් ගන්න නැති එක තමයි වැරද්ද තියෙන්නේ. different types of hypes. ඒ කියන්නේ වෙනස් hypes තියෙනවා. දැන් example එකකට ගත්තොත් පහුගිය මාස කිහිපයකට කලින් මැරඩෝනා කියන ෆුට්බෝල් ප්ලේයර් නැති වුණා. එතකොට ගොඩක් කට්ටිය මැරඩෝනාගේ ෆිගර්ස් වික්කා, එතකොට ටී-ෂර්ට්ස්, එතකොට පෝස්ටර්ස් ඒ වගේ ගොඩක් වික්කා. පෝස්ටර්ස් තමයි ගොඩක් වැඩිපුර ගිහිල්ලා තියෙන්නේ මම රිෆර් කරාම දැක්කා. ඉතින් ඒක හයිප් එකක්. ඒ හයිප් එක හැමදාටම පවතින්නේ නැහැ. අන්න ඒකයි වැරද්ද තියෙන්නේ. ඉතින් සමහර කට්ටියගේ බැලුවම පෝස්ටර්ස් දැන් හිතන්න මේ හයිප් එකට කලින් මැරඩෝනාගේ පෝස්ටර් විකුණන කෙනෙක් ඉන්නවා 10ක් විකිනිලා. දැන් මෙයා නැති වුණාට පස්සේ ෆස්ට් රිසල්ට් එක විදිහට මේක එන්න පුළුවන්. එයාගේ 100ක් විකිනෙනවා. මොකද එයාගේ සීසන් වෙන්නත් තියෙන නිසා. ඉතින් මෙතන අනිත් එක තමයි අපි දන්නේ කවුද නැති වෙන්නේ ට්‍රැජඩි එකක් වෙන්නේ අපි දන්නේ. ඉතින් මේක හිතන්නත් හරි නරකයි. ඉතින් අපි ඒක නොදැන ඉන්න වෙලාව අපි ඔක ගිහිල්ලා බලලා කරන්න ගත්ත කියලා අපිට මෙතනින් මේ හොඳක් වෙන්නේ නැහැ. ඒක ඉතිකලුත් නැහැ. හැබැයි අපිට පුළුවන් දැන් ඔය එක්සැම්පල් එකම ගත්තොත් මේ වගේ අවස්ථාවක දැන් ඔයාලා ලිස්ට් කරලා තියෙනවනේ මැරඩෝනා මේ ෆිගර්ස්. එතකොට ඒක යන සමගාමීව ඊට අදාළ වෙන දැන් තව ෆුට්බෝල කෙනෙක්ගේ එකක් දාගන්න. දාගෙන try කරන්න. එතකොට අර දැන් මැරඩෝනාට ආස කෙනෙක් නිකන් හරි ලයනල් මෙසිගේ පෝස්ට් එකක් දැක්කත් ඒත් ගන්න ඉඩ තියෙනවා. ඒකයි අපි hype එකෙන් ප්‍රයෝජනයක් ගන්නවා කියන්නේ. අපි hype එක use කරන්නේ වැරදි විදියට. අපි hype එක ඔහේ දාලා තියෙනවා right නියමයි කියලා. දැන් Black Panther ඉන නළුව නැති වෙලා අවස්ථාවෙත් ගොඩාක් action figures වික කට්ටිය හිටියා. මොනවාද පෝස්ටර්ස් වික කට්ටිය හිටියා. හැබැයි ඒකෙන් ප්‍රයෝජනයක් ගත්තේ නැහැ. Avengers තව items එකක් දාලා තියන්න තිබ්බා මේකත් එක්කම යන්න. එතකොට අර figure එක ගන්න ඉන්න කෙනා මේ ගොඩක් වෙලාවට collect කරන කෙනෙක් නම් අනිවාර්යෙන් අරකට අනිවාර්යෙන් බලලා එකක් ගන්න ඉඩ තියෙනවා. අඩු ගානේ view එකක් හරියනවා. ඊට අමතරව traffic එකක් හරි හැදෙනවා. ඉතින් ඒකයි කියන්නේ wisely use කරන්න කියලා හැම වෙලේම. ඉතින් ඒකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඔයාගේ මේ store එකටයි තියෙන sales වලට. ඉතින් hype එක හරියාකාර use කරන එක තමයි වැදගත් වෙන්නේ. ඒක වැරදි විදිහට use කරන්න යන්න එපා. අනිත් එක තමයි they are not sustainable. ඒක දීර්ඝ කාලව පවතින්නේ නැහැ මේ hypes. But your sales can be rewarding. වාගේ දාන hypes වලට දාන items කවදාකවත් එක දිගට තියෙන්නේ නැහැ. ඒක නැති වෙනවා. ඒකයි මම අර කලින් එක්ස්ප්ලেইন කරේ. හැබැයි sales දිගටම එනවා. ඒ sales වලින් ගන්න ඕන දේ තමයි තව sales ඇති කරගන්න එක. ඒකයි මම කිව්වේ similar items දානවා, තව මේ range දානවා. එතකොට ටිකක් බලන්න ඔයාගේ අනිත් items වලට views වදිනවද කියලා. ඒ views එනවනම් ඒවල පොඩ්ඩක් price එකත් adjust කරන්න. ඒ කියන්නේ මේක ඇතුලෙන් අපි තව sales create කරගන්න එක තමයි මෙතනින් බලාපොරොත්තු වෙන්නේ කරන්නේ. ඉතින් ඔයා ඒක create නොකරගෙන ඔයා කරන්නේ නැත්නම් ඒකෙන් වෙන්නේ ඔයා දාන hype එක වැඩ නැති වෙන කෙනෙක් කරන්නම් වාලේ කරා කියලා මේම hypes දිගු වෙන්නෙත් නැහැ. Use hypes wisely, it will grow your store. අනිවාර්යයෙන්ම ඔයාගේ store එක grow වෙනවා. hypes ටික හරියට ඔයා වර්ධනය මේ effectively දාගත්තොත් ඒක අනිවාර්යයෙන්ම වර්ධනය වෙයි ඔයාගේ store එක. ඉතින් හිතන්න මේ hypes හැම අපේ මේ දැන් ලෝකේ hypes ගොඩාක් වෙනවා. ඉතින් ඒකයි කියන්නේ news එකේ ඉන්න කියලා. ඒවත් එක ගත්තොත් ඔයාට පුළුවන් වෙයි. ඉතින් හරියාකාර මේව හිතුවොත් hypes හැම වෙලේම වෙනවනම් හැමදාම sales තියෙනවා. අන්න ඒක හිතන්න. හැම hype එකකම sale එකක් එනවනම් ඔයාලට හැමදාටම hypes තියෙයි. පොඩ්ඩක් බැලුවොත්. දැන් ඔය මැරඩෝනාගේ මේකෙදී මාසයක් විතර sales තිබ්බනේ. ඉතින් ඒ වගේ ඔයාලට මාසෙකට එකක් වගේ දෙයක් එනවනම් ඉතින් කොච්චර හොඳයිද මේ කෙනෙක්ගේ ජීවිතක්ෂර පත්වෙච්ච එක ගැන නෙමෙයි කියන්නේ. ආයේ මොනවා හරි සිදුවීම් ජාලාවක්. දැන් ඩොනල්ඩ් ට්‍රම්ප් ඡන්දයෙන් පෙරදුන අවස්ථාවේ විකුණු ගොඩක් දේවල් තිබ්බා. ඉතින් දැනටත් තියෙනවා. ඡන්ද ඉල්ලනකොට විකුණපු කැප්ස් ගොඩක් තිබ්බා. ඉතින් අන්න ඒ වගේ හිතන්න ලෝකේ තියෙන නිවුස් ටික බලන්න හැම වෙලේම around the clock ඉන්න ඔයාලට පුළුවන් වෙයි ජීවිතය වෙනස් කරගන්න. ජීවිතය වෙනස් වෙන්නේ මේ කරන දේවල් වලින්ම තමයි. ඉතින්
ජීවිතය වෙනස් කරනවා කියන්නේ මේ ඩ්‍රොප් shipping කියන eBay selling වලින් ඔයාගේ ජීවිතය ඇත්තටම වෙනස් කරගන්න පුළුවන් හරියාකාරව වැඩිදිර නම් නෙමෙයි වැඩිදිර වෙනස් කරගත්ත කටියක් තියෙනවා right හිතන්න එහෙනම් wisely good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක තියෙනවා ඊපල් hub එක subscribe කරන්න යක්ෂකා channel එක තියෙනවා යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න ජය ජය all the very best big motor Sri Lanka happy selling